ලැබුවා වූ 2026 අවුරුද්ද ඔයාලා සියලු දෙනාටම ඉතාමත්ම හොඳ අවුරුද්දක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් 2026 දී මම ඔයාලට මේ අවුරුද්ද ප්ලෑන් කරගන්න විදිහ සහ ඒ වගේම ඔයාලගේ මානසික සෞඛ්‍ය සුරැකෙන විදියට කොහොමද ජීවත් වෙන්නේ කියන එක පිළිබඳව වැඩියෙන් ඔයාලට වීඩියෝස් අරගෙන එන්නම් ජනවාරි මාසය පුරාවටම. ඒ වගේම ඔයාලට පොරොන්දු වුණා වගේම රිලේෂන්ෂිප්ස් ගැන මම ගේනවා කිව්ව වීඩියෝ එක ලොං වීඩියෝ එකත් අනිවාර්යයෙන්ම දෙනවා. ඉතින් මේ අවුරුද්දේ අනිවාර්යයෙන්ම ඔයාලා ඕවර්තින්ක් කරන එක, කම්පෙයාර් කරන එක, ඒ වගේම තමයි ඕනෑමට වඩා අනිත් කට්ටිය හිතන්නේ මොනාද තමන්ට වඩා සමහර වෙලාවට අපි ප්ලීස් කරන්න හදනවා වටේ අපි වටා ඉන්න හැම කෙනෙකුම. ඉතින් ඒක කරන්න හරි අමාරුයි, ඒක ඉම්පොසිබල්. ඉතින් මෙන්න මේ වගේ දේවල් අපි අවම කරගෙන අපේ ගමන ලස්සනට යන විදිය බලමු. සියලු දෙනාටම සුබම සුබ 2026ක් වේවා..